restoreth my soul. அவர் என் ஆத்துமாவை தேற்றி. උන්වහන්සේ මාගේ ආත්මය ප්‍රාණවත් කරනසේක. அப்போ நான் உங்களுக்கு சொல்லிக் கொடுத்தேன். එතකොට මම ඔබට කිව්වා ஆத்துமா என்ன என்பதை எல்லாம் சொல்லிக் கொடுத்தேன். ආත්මය ප්‍රාණය කියන්නේ මොකක්ද කියලා මම ඔබට කියලා දුන්නා. I taught you the basics of soul, what Aristotle, what Plato, what Christianity teach about the soul. ஆத்துமாவை குறித்து தத்துவ ஞானிகளாகிய பிளேட்டோ என்ன சொன்னார், அரிஸ்டோட்டல் என்ன சொன்னார், வேதம் என்ன சொல்லுகிறது என்றெல்லாம் சுருக்கமாய் சொல்லிக் கொடுத்தேன். ප්ලේටෝ ඇරිස්ටෝටල් වගේ විද්‍යාඥයෝ මේ ප්‍රාණය ගැන මොනවද කියලා දුන්නේ කියලා එක විද්‍යාත්මකවත් මම ඔබට පැහැදිලි කරා. අද තමයි මම දන්නේ ප්ලේටෝ ඇරිස්ටෝටල්ලා විද්‍යාඥයෝ කියලා. thank you මහේෂ්. මෙච්චර කල් මං හිතන් ඉන්නේ ඒගොල්ලෝ දර්ශනවාදීන් කියලා. කමක් නැහැ. அப்புறம் நான் உங்களுக்கு சொல்லிக் கொடுத்தேன் ஆத்மாவுக்குள்ளே 3 அம்சங்கள் இருக்கின்றன என்று. ඒ වගේම මම කියලා දුන්නා මේ ප්‍රාණය තුල කොටස් 3ක් අඩංගුයි කියලා. என்ன? சிந்தை, சித்தம், உணர்ச்சி. මොනවාද? සිතුවිලි, කැමැත්ත, හැඟීම. Then I taught you how there are 3 components embedded in the soul, namely the mind, will and the emotions. அதிலே அந்த சிந்தையை பற்றி நான் சொல்லிக் கொடுத்தேன். ඒ තුල සිතුවිලි ගැන මම කියලා දුන්නා. I taught you about the mind and I said how the psalmist says here that he restoreth means he resurrects. He brings back to life that which was dead. நான் சொன்னேன் ஆத்துமாவை தேற்றி என்பது உண்மையாய் தேற்றி அல்ல. මම කියලා දුන්නා ප්‍රාණය ප්‍රාණවත් කරලා එහෙම නැත්නම් සනසලා කියන එක ඇත්තම ඒ සනසෝලා නෙමෙයි. செத்து போன நிலைமையில் இருந்த அந்த ஆத்துமாவை ஆண்டவர் உயிர்ப்பிக்கிறார் என்று. ඒ අප්‍රාණික එහෙම නැත්නම් මරුණා වූ තත්වයේ සිට උන්වහන්සේ ඒ ආත්මය ප්‍රාණවත් කිරීම නැත්නම් ජීවේදීම කියන එක කියලා. அப்போ ஆத்துமாவுக்குள்ளே சிந்தை இருக்கிறது என்றால் மனிதனுடைய சிந்தை செத்த நிலையில் இருக்கிறது என்று சொல்லிக் கொடுத்தேன். එහෙමනම් ප්‍රාණය තුල සිතුවිල්ල තිබෙද්දී ඒ සිතුවිල්ල මරුණා වූ තත්වයේ එහෙම නැත්නම් අප්‍රාණික තත්වයේ තියෙන කියලා කියලා දුන්නා. I explained how the mind of man is in a state of death. It's dead. And when Jesus comes into our lives, he resurrects our mind and we become people who attempt to possess the mind of Christ. இயேசுவானவர் நமது வாழ்க்கைகளுக்குள்ளே வந்து நம்மை உயிர்ப்பித்து යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපේ ජීවිතයල අපිව ප්‍රාණවත් කරලා நாம் அவருடைய சிந்தையை தரித்துக் கொள்ளுகின்ற நிலைமையை நமக்கு தருகிறார் என்று கற்றுக் கொடுத்தார். අපි උන්වහන්සේගේ සිතුවිලි වලට සිතන ආකාරයෙන් අපිව වෙනස් කරනවා කියලා කියලා දුන්නා. அப்போ நமது சிந்தையை உயிர்ப்பிக்கிறது எப்படி? එහෙනම් අපේ සිතුවිලි කොහොමද ප්‍රාණවත් කරගන්නේ? கிறிஸ்து இயேசுவில் இருந்த சிந்தை நமக்கு வர வேண்டும் என்று சொல்லிக் கொடுத்தேன். ක්‍රිස්තුස් යේසුස් වහන්සේගේ සිතුවිල්ල අපි තුලට පැමිණිය යුතුයි කියලා කියලා දුන්නා. So how does God restore our mind? Through us or by us conforming to the mind of Christ.